හරි dropshipping series එකේ තුන්වෙනි episode එක මම upload කරන ගමන් ඉන්නේ. ඒ කියන්නේ මම මෙතන upload කරලා ඒක මම list කරලා දින එකට thumbnail එක නම එහෙම ගහලා මම මේක public කරනවා. ඊට පස්සේ මේක මම මේ කරන වීඩියෝ එක bonus video එකක් විදිහට යන්නේ. ඒ කියන්නේ ඔයාලට store එකක් හදාගන්න පොඩි idea එකක් ගන්න තමයි මම මේ වීඩියෝ එක ගේන්නේ. ඒ කියන්නේ bonus video එකක් විදිහට. ඒත් එක්කම මම කියන්නම් dropshipping කියලා කියන්නේ මොකක්ද කියලා සරල විදිහට. මොකද කට්ටිය අහලා තිබ්බා නිකන් සමහර කට්ටිය අර ඉස්සර ඉඳන් ඉන්න කට්ටිය දන්න dropshipping series එක මම ගේන්න ඉන්නවා කියලා. සමහර කට්ටිය දන්නේ නැහැ dropshipping කියන්නේ මොකක්ද කියලා. ඉතින් dropshipping කියලා කියන්නේ සරලවම කිව්වොත් ඔයා ඒ කියන්නේ ඔයයි මායි කියලා හිතන්න. එතකොට ඔයා ගිහිල්ලා AliExpress එකේ රුපියල් 10කට key tag එකක් විකුණනවා කියලා හිතන්න. key tag එකක් ඔයා රුපියල් 10කට විකුණනවා. ඔයා ලාභයක් තියාගෙන රුපියල් 10කට විකුණනවා. මම ඊට පස්සේ Shopify store එක හරහා ඒ කියන්නේ Shopify කියලා platform එකක් තියෙන අපිට store එකක් හදාගන්න පුළුවන් AliExpress වගේ. ඒක හරහා ගිහිල්ලා අපි ඔයා මං store එකක් හදන මොකක් හරි store එකක්. ඒක හදලා මම AliExpress එකට ඇවිල්ලා මං හොයනවා බඩු මොනවද අඩුවට තියෙන බඩු මොනවද කියලා හොයනකොට ඔයාගේ රුපියල් 10ට විකුණන key tag එක හම්බෙනවා. ඉතින් මම බලනකොට research කරලා එහෙම බලද්දි ඔයාගේ රුපියල් 10ට සොඳර විකින්ලා තියෙනවා, සුපිරියට විකින්ලා තියෙනවා. මම කරන්නේ ඒ රුපියල් 10ට තියෙන එක අරන් ගිහිල්ලා මගේ store එකේ කෙලින්ම copy paste කරන්නේ. කියන්නේ ඔයාගේ තියෙන images, ඔයාගේ තියෙන description ඒවා ඔක්කොම මං ගිහිල්ලා copy paste කරගන්නවා මගේ AliExpress එක වගේ හදපු මගේ site එකට. Shopify store එක හරහා හදපු site එකට. ඒ store එකට මේ paste කරගත්ත පස්සේ දැන් මම දාන්නේ ඔයා දාලා තියෙන රුපියල් 10කට. මම දාන්නේ කමිෂන් එකක් තියාන රුපියල් 50කට එහෙම නැත්නම් රුපියල් 100කට. එතකොට රුපියල් 100කට දැම්මොත් මට රුපියල් 90ක ලාභයක් තියෙනවා. රුපියල් 50කට දැම්මොත් මට රුපියල් 40ක ලාභයක් තියෙනවා. ඉතින් ඔන්න ඔය ගන්න කමිෂන් එකෙන් තමයි අපිට සල්ලි හම්බෙන්නේ මේකේ මේ dropshipping scene එකේදී. හරිද? ඊළඟට කියන්න ඕන ප්‍රධාන කාරණයක් තමයි ඒ item එකක් අපි මුලින්ම ගන්න ඕනෙත් නෑ. අපි ගාව එක තියාගන්න ඕනෙත් නෑ. දැන් තව කෙනෙක් ඇවිල්ලා මගෙන් ඒ key tag එක රුපියල් 100ක් දීලා ගන්නවා කියමුකෝ. ඒ 100ක් දීලා ගත්තාම එයාගේ details තියෙනවනේ මට දෙන්න. එයාගේ නම, එයාගේ address එක යවන්න ඕනේ. ඔක්කොම ඒවා ටික postal code එහෙම මට හම්බෙනවා. මම කරන්නේ මම එනවා AliExpress එකට ඇවිල්ලා ඔයාගේ තියෙන store එකේ තියෙන රුපියල් 10ට විකුණන key tag එකට අරයාගේ address එකයි නමයි billing details ඔක්කොම දාලා රුපියල් 10ක් මගේ තියෙන debit card එකෙන් pay කරනවා. එතනදී රුපියල් 90ක ලාභයක් හම්බෙනවා. ඔයාට තියෙන්නේ AliExpress එකේ ඉන්න seller දෙන tracking code එක අරගෙන අරය අපේ ගන්න අපේ store එකට ඇවිල්ලා ගත්ත එක්කිනාට දෙන්න විතරයි. ඉතින් එතන ඔයාට පොඩි දෙයක් තියෙන්නේ එහාට මෙහාට කරගලා පොඩ්ඩක් මොලෙන් හිතලා හොඳ බඩු ටිකක් තෝරගෙන වැඩේ කරගෙන යන්න තියෙන්නේ. ඉතින් ඕකට තමයි සරල විදිහට dropshipping කියලා කියන්නේ. මේක පට්ට ලේසි දෙයක්. මිනිස්සු ගොඩක් අමාරුයි කිව්වට මේක පට්ට ලේසි දෙයක්. කීයක් හරි මුලින්ම වියදම් කරන්න පුළුවන් නම් මේ වැඩේ හරියට කරගන්න පුළුවන්. ඉතින් මේකේ මේ බෝනස් වීඩියෝ එකේදී මම ඕක කියන්න හිතන් ඉන්නවා. මොකද dropshipping කියන්නේ මොකක්ද කියලා සමහරක් කට්ටියට knowledge එක නැති වෙන්න පුළුවන්. ඒ කට්ටියට තමයි මේක මම කියලා දෙන්නේ. හරි. දැන් මම කියලා කියන්න නෙමෙයි මම දැන් පෙන්නන්නම් ඔයාලට නිකන් idea එකක් ගන්න store එකක් ගන්න. ඉතින් මේ store එක ලංකාවේ කෙනෙක්ගේ කාගේද කින්දමන්ද කියලා දන්න සමහරකට මේ වීඩියෝ බලන ඔයාගේ වෙන්නත් පුළුවන් මේ site එක. මේක Brio Branson කියන site එකක්. මෙයා කරන්නේ දැන් AliExpress එකේ මේ තියෙන එයා කරන්නේ Apple Watch වල බෑන්ඩ් විකුණනවා. ඒ කියන්නේ එයා එක niche එකකට කරන්නේ Apple Watch කියලා. එයා Apple Watch එකේ tempered glass එක, Apple Watch එකේට හම්බෙන වෙන මොන හරි තියෙන tempered glass, එතකොට ඔයා හිතන්න තව එක cover set වෙන Apple Watch වලට දාන ඒ හැමදේම කරන්නේ නැහැ. මෙයා කරන්නේ Apple Watch වල තියෙන belt තියෙනවනේ එක leather belt, යකඩ belt අනම්මනම් හැම belt එකම තියෙනවනේ. ඒ belt ටික මෙයා අරගෙන AliExpress එකෙන් අරගෙන මෙයා මේකේ list කරලා තියෙනවා. ඉතින් මේක තියෙන්නේ අර මං කලින් මං දැන් අප්ලෝඩ් කරන වීඩියෝ එකේදී මේ වීඩියෝ එකේදී කියනවා minimal theme එකක් ගැන. ඒ minimal theme එක දාලා තමයි මේ හදලා තියෙන්නේ. ආ logo එකක් හදලා ලස්සනට Brio Branson කියලා brand එකක් හදලා තියෙන්නේ. හරි. මෙයා Brio Branson කියලා මේ brand එකක් හදලා තියෙන කියලා මම දැන් කියන්නම්. දැන් ඔයා හිතන්න Apple සාමාන්‍යයෙන් මොකද්ද මම හිතන්නේ Apple ඇඳුමක් දෙවම කියන්නේ. ඒ කියන්නේ Apple t-shirt එකක් මැහුවා කියන්නකෝ. Apple t-shirt එක යාලා $999කට විකුණා කියන්නකෝ. ඒ කියන්නේ ලක්ෂ 180කට වගේ එයා විකුණනවා. Apple ඒක ගන්න අය ඉන්නවනේ. අනිවාර්යෙන් ලෝකේ භාගයක්ම Apple t-shirt එක ගන්න අය ඉන්නවා. Apple company එකෙන් මහන Apple t-shirt එක. ඇයි ඒ Apple logo එකේ තියෙන brand එකට Apple කියන brand එකට මිනිස්සු වහවැටලා ඉන්න නිසා අන්න ඒ වගේ දෙයක් තමයි මෙතන කරලා තියෙන්නේ. Brio Branson කියලා
මෙයාගේ ෆැක්ටරි එකකින් නිපදවන මෙයා හදන බෑන්ඩ් සෙට් එකක් විදිහට තමයි මෙයා මේක විකුණන්නේ. දැන් ඔයා Nike shoes දානවා, එතකොට Puma shoes දානවා, එතකොට Air Jordan shoes තියෙනවා. ඒ වගේ එක එක shop වලින් හදනවනේ, එක එක factory වලින් හදන එක එක තත්ත්වයේ හදන මේ සපත්තු එහෙම විකුණන්න තියෙනවා. ඉතින් මෙයාත් ඒ වගේ තමයි. හැබැයි මෙයා කරලා දින කපටි වැඩේ කියන්නේ මෙයා යනවා AliExpress එකට. AliExpress එකට ගිහිල්ලා බෑන්ඩ් විකුණන සෙල කෙනෙක්ව අල්ල ගන්නවා. අල්ලගෙන එයාට විස්තරය කියනවා. ඒකට ටෙම්ප්ලේට් එකක් වෙනම තියෙනවා. ඒ විදිහට කියලා යාට කියනවා මෙයා දැන් මේකක් අපි දැන් මෙහෙම ඕඩර් කරොත් දැන් ඩොලර් 15කට මේක ඕඩර් කරා කියමුකෝ. මේක අනිවාර්යෙන් ඩොලර් 5ට වගේ ගන්න නැති. ඉතින් ඩොලර් 10ක ලාභයක් එයා තියාගෙන වගේ විකුණයි. සමහරකට ඩොලර් 5ට වඩා අඩු වෙනුත් මේ වගේ සිම්පල් බෑන්ඩ් එකක් ගන්න නැති. මේවත් එහෙම ගන්න ඇති. එයා කරන්නේ එයා සෙල්ලට යවනවා මම මෙහෙම කම්පැනි එකක් කරනවා. ඔයා මගේ බ්‍රෑන්ඩ් නේම් එක අනිවාර්යෙන් දාන්න ඕනේ. එතකොට AliExpress එකේ අඩුවට මේක විකුණන කෙනා මේ කස්ටමර් සැටිස්ෆැක්ෂන් එකක් තියාගන්න ඕනේ. අනික මෙයා හැමදාම එයාගෙන් බඩු ගන්නේ නැ නිසාත් එයා කරන්නේ මේ Brio Branson කියන බ්‍රෑන්ඩ් එක පොඩි ස්ටිකරයක් හරි එහෙම නැත්නම් අරයා යවන මොකක් හරි ක්‍රමයක් ඇදින මොකක් හරි මේ බෙල්ට් එක දාලා යවන ලස්සන ක්‍රමයක්. ඒකට මෙයාගේ ලෝගෝ එක දාන්න කියලා තමයි මෙයාලා කියන්නේ. ඒ කියන්නේ අපි කියන්න ඕනේ එහෙම. ඊට පස්සේ තමයි අපි ඉස්සරහට කියන්නේ අපේ බ්‍රෑන්ඩ් එකක් විදිහට විකුණන්නේ. ඒක නිසා තමයි මේ විදිහට Brio Branson කියලා මේ කට්ටිය මේ වගේ දෙයක් කරගෙන යන්නේ. ඉතින් ඔයාලට දැන් idea app එක ගන්න පුළුවන්. එයා සාමාන්‍ය watch ගත්තාම එයා කරන්නේ මේවට කියන wrist band කියලා. ඒ band ටික විතරයි විකුණන්නේ. මෙතන rubber band ටිකක් තියෙනවා. ඒ වගේම මෙතන nylon මම හිතන්නේ මේ nylon band, leather band එකත් එක්කම bracelet එකක් තියෙනවා. සාමාන්‍යයෙන් නිකන් යකඩ වගේ. ඉතින් ගොඩක් මේ Apple Watch පාවිච්චි කරන්නේ ගොඩක් සල්ලි තියෙන මිනිස්සු නිසා ඒ කට්ටියත් කැමති සල්ලි කියන්නේ බ්‍රෑන්ඩඩ් විදිහට එන්න. අන්න ඒ වගේ තමයි. දැන් ඔයා හිතන්න මට ඒ ෆෝන් එකේ නම මතක නැහැ. පොඩ්ඩක් ඉන්න මතක් කරන්න. Pablo Escobar iPhone එක තියෙනවානේ. දැන් Pablo Escobar ගේ iPhone එක දැන් මේ ස්කෑම් කියලා කියන්නේ Apple එකට වඩා ගාණ අඩුයි කියලා කියන්නේ මේ ෆෝන් එක. මේකේ දැන් Pablo Escobar කියන්නේ ඩ්‍රග් ඩීලර් කෙනෙක්, ඩ්‍රග් ස්මග්ලර් කෙනෙක්, ප්‍රසිද්ධ. ඉතින් එයාගේ නම ගහලා එවනවා. ඒක බ්‍රෑන්ඩ් එකක් විදිහට. ඒකේ තියෙන Appleම තමයි උනාට ඒක බ්‍රෑන්ඩ් එකක් විදිහට එවනවා. මේ තියෙන මේ විදිහට බ්‍රෑන්ඩ් එකක් විදිහට නිකන් ගෝල්ඩ් කලර් දාලා සල්ලි නිකන් ප්‍රීමියම් ලුක් එකක් පේන්න ඒ විදිහට එවනවා. අන්න ඒ වගේ දෙයක් තමයි කරන්නේ. අපි මේ බෙල්ට් එකට අපේ ලෝගෝ එක දාලා යවන සීන් එකක් කරන්නේ. ඉතින් මේක මහ ලොකු දෙයක් නෑ. පට්ටම සිම්පල් විදියට මේ දේ හදලා තියෙන්නේ Brio Branson කියලා. ඒ වගේම තව සයිට් එකක් තිබ්බා Ilsha Fashion කියලා. ඒක මං හිතන්නේ අයින් කළා වගේනේ. ඒ වගේ සීන් එකක් යන්නේ fashion. ඔව් Ilsha Fashion එක අයින් කළා වගේ මේකේ. ඔව් මම හිතන්නේ මෙයා සමහර විට මේකට බිස්නස් නැති නිසා මොකක් හරි වෙලාවක් දන්නේ නැහැ. ඒක ගෙවලා නැතුවක් දන්නේ නැහැ. Ilsha Fashion එකේ කරේ අර බ්‍රේස්ලට් තියෙන නම් ගහපු අපේ නම් ගහපු බ්‍රේස්ලට් තියෙනවනේ. ඒ බ්‍රේස්ලට් විකුණපු එකක් තමයි Ilsha Fashion එකේ කරේ. ඉතින් මගේ ස්ටෝ එක මම හදාගෙන යන ස්ටෝ එක පෙන්නන්නම්. මම මේ ස්ටෝ එක වෙනස් කරනවා. මේක හදන්නේ නැහැ මම. මොකද මේ වගේ ලොකුවට දෙයක් කරගන්න අමාරුයි මට. ඒ නිසා මම සිම්පලි විදිහට අර වගේ දේවල් කරන්න හිතන් ඉන්නේ. දැන් මේකෙදි මම කරන්නේ shop now එකට ගියාම මගේ තියෙනවා categories ගොඩාක්. ඔයාටත් මේ වගේ දැන් ඔයා හිතන්න shoe ගත්තාම ඔයා ගෑනුන්ගේ shoes, පිරිමින්ගේ shoes, පොඩි උන්ගේ shoes, පොඩි ගෑනු ළමයින්ගේ shoes, එතකොට leather shoes, ගගා එක එක shoes වර්ග ගොඩාක් දානවා කියලා හිතන්නකෝ. එහෙම දානවා නම් ඔයාට මේ වගේ කැටගරි සෙට් එකක් හදාගෙන මගේ වගේ මෙච්චර ලොකුවට දාන්න පුළුවන්. ඉතින් එහෙම දාන්න මම මේ ලෝගෝ එක එහෙම හදාගත්ත ඒවා. ඉතින් මං කියන්නේ ලොකු දෙයක් කරනවා නම් ඔයාගේ මතකයේත් හොඳට මොලේත් හොඳට තියෙන්න ඕනේ. ලොකු දෙයක් කරනවා නම් මොකද ඔයාට හැම දෙයක් ගැනම අයිඩියා එකක් තියෙන්න ඕනේ. එයි කියනවා නම් දැන් මම ඉස්සෙල්ලා පෙන්නුවා Canal and Mats දෙකේ කොහෙද මේ selling price එක කියන්නේ AliExpress එකේ ඒක sale වෙන සීන් එකක් තිබ්බේ. කොහෙද කියලා බලමු අපි. ඒක sale වෙනවා AliExpress එකේ. AliExpress එකේ sale වැටෙනකොට මේකටත් ඔටෝම sale කියලා වැටෙනවා ඒක. තිබ්බා ඉස්සෙල්ලා මම පෙන්නද්දී
කොහෙද කියලා මතක නෑ ඇත්තටම මට ඩොග් ටැග්ස්ද ඒව ගැන එහෙම පොඩ්ඩක් අවධානය යොමු කරන්න ඕනේ. මොකද එතකොට සාමාන්‍යයෙන් ඔයාට හම්බෙන ගාණ පොඩ්ඩක් අඩු වෙනවා. අර එහෙනුත් ඉතින් අඩු වෙනවා. ඒකට සාපේක්ෂ ගාණකින් තමයි මේ කට්ටියත් අඩු කරන්නේ. ඒ වුණාට සේල් ප්‍රයිස් එක එහෙම වැටෙනකොට ඒව ගැන පොඩ්ඩක් බලන්න ඕනේ. හරි. මේක තමයි මට මේ වීඩියෝ එකෙන් කියන්න ඕනේ. මේක බෝනස් වීඩියෝ එකක් කියලා මම thumbnail එකේ දාලා දාන්නම්. ඒ කියන්නේ අයිඩියා එකක් ගන්න සයිට් එකක් කොහොමද ප්‍රීමියම් ලුක් එකක් විදියට ගන්න කියලා. දැන් මේ දේ ප්‍රීමියම් ලුක් ගන්න ඔයාලට මේ වගේ එක නිච් එකට කරනවා නම් මේ විදියට හදන්න පුළුවන්. සිම්ප්ලි මිනිමල් තීම් එක දාගෙන. එහෙම නැත්නම් ලොකුවට හදනවා නම් ඔයාලට සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ හැපි පපි එක වගේ මගේ හැපි පපි එක වගේ ලොකු අයිටම්ස් දාලා ගොඩක්ස් දාලා මේ ප්‍රොඩක්ට්ස් ගොඩක් ඇඩ් කරලා ඔයාට සරල විදිහට වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් මේක තමයි මට අද කියන්න ඕනුනේ. දැන් කියන්න ඕනුනේ. ඊට පස්සේ මම lesson 4 එක විදිහට ස්ටෝ එකක් කොහොමද ඔප්ටිමයිස් කරන්නේ. ඒ කියන්නේ මේ විදිහට ලස්සනට ෆොටෝ ඇඩ් කරලා මේ දේවල් කරන්නේ කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම කියලා දෙන්නම්. රැදිලින් දෙකට මාත් එක්ක මේ අයිඩියා එකේ